හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ channel එකේ ගොඩක් වෙලාවට මගෙන් අහලා තියෙන දෙයක් තමයි ඔයගොල්ලෝ කැමරාවක් මිලදී ගත්තාන් පස්සේ ඔයගලන්ගේ කැමරාවට හම්බ වෙන මෙන්න මේ වගේ kit lens එකට පස්සේ ගන්න පුළුවන් හොඳ lens එකක් කියන්න කියලා. මොකද photography වලදී ඔයගොල්ලෝ පාවිච්චි කරන lens එකෙන් ගොඩක් ලොකු impact එකක් ඔයගලන්ගේ image එකට ගන්න පුළුවන් ඔයගොල්ලෝ පාවිච්චි කරන කැමරාවටත් වඩා. ඒ කොහොම වුණත් මේ kit lens එකෙන් ඕගලන්ට සාමාන්‍යයෙන් හොඳ ෆොටෝ එකක් ගන්න පුළුවන් ඒකේ කිසිම අවුලක් නැහැ. ඒ වුණත් මම අද කතා කරන්නේ මේ kit lens එක වෙනුවට පාවිච්චි කරන්න පුළුවන් තව හොඳ ඔප්ෂන් එකක් ගැන. මේ ඇවිල්ලා මගේ කැමරා බෑග් එකේ හැමතිස්සෙම තියෙන මගේ ගොඩක් ආසම lens එකක්. Sigma 1750 f2.8 DC EX HSM කියන lens එක. ඉතින් අද අපි මේ lenses දෙක head to head compare කරලා බලමු. kit lens එකෙන් සහ මේ වගේ third party fixed aperture එකක් එක්ක තියෙන lens එකකින් ගන්න photos වල depth එක සහ image quality කොහොමද පේන්නේ කියලා. පළවෙනියෙන්ම අද අපි පාවිච්චි කරන lens දෙක ගැන කතා කරොත් මේ lens දෙකම ඇවිල්ලා aps-c crop camera වලට හදපු lens දෙකක්. මෙතනින් මේ තියෙන්නේ Nikon camera එකක් ගන්නකොට හම්බ වෙන kit lens එක වෙන Nikon AFP DX18-55mm f3.5 to 5.6 G කියන VR lens එක. ඊට පස්සේ මේ තියෙන්නේ Sigma 1750mm f2.8 EX DC OS HSM කියන lens එක. මේ lens දෙකේ ලොකුම වෙනස වෙන්නේ මේකේ aperture එකේ. මොකද Sigma lens එකට constant f2.8 aperture එකක් තියෙනවා. ඔයාලගේ kit lens එකේ වෙනස් වෙන aperture එකට වඩා. ඉතින් මේ lens දෙකේ widest angle එක වෙන 17mm සහ 18mm වලදී Sigma lens එකට f2.8 aperture එකකුත් Nikon lens එකට f3.5 aperture එකකුත් තියෙනවා. ඒ කියන්නේ Sigma lens එක 2/3 stops වැඩිපුර ආලෝකය එකතු කරනවා මේ kit lens එකට වඩා. ඊට පස්සේ අපි lens දෙක zoom in කරොත් 50mm වලට සහ 55mm වලට Sigma lens එකේ aperture එක වෙනස් නොවී තිබුණත් kit lens එකේ aperture එක තවත් වැහෙනවා f5.6 වෙනකන්. ඉතින් tele end එකේදී Sigma lens එක 2 stops වැඩිපුර ආලෝකය එකතු කරනවා ඔයාලගේ තියෙන kit lens එකට වඩා. ඉතින් මේක අපි practically බැලුවොත් ඔයාලට පේනවා ඇති zoom කරද්දි මේ kit lens එක කොච්චර අඳුරු වෙනවද කියලා Sigma lens එකත් එක්ක compare කරලා බලද්දි. right, ඊට පස්සේ මේ lens දෙකේ image quality එක compare කරන්න මම අද ගෙනාවා Nikon ලගේ D7200 කියන aps-c DSLR කැමරා එක. ඉතින් අපි මේ lens දෙක මේ කැමරා එකට දාලා photos අරගෙන බලමු. image quality එක කොහොමද තියෙන්නේ, depth of field එකේ වෙනස අපිට කොහොමද පේන්නේ සහ ඔයගොල්ලෝ tele end එකේ photo ගන්නකොට noise එක කොහොමද පේන්නේ කියලා. මොකද මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ tele end එකේදී f5.6 වලට ඔයගලන්ගේ aperture එක cut වෙන හින්දා ඔයගලන්ගේ ISO level එක increase කරන්න වෙනවා. ඔයගලන්ට sharp image එකක් ගන්න. ඉතින් අපි දැන් බලමු ඒ ටෙස්ට් එක කොහොමද වෙන්නේ කියලා. මෙතනදී shutter speed එක වෙනස් කරන්නේ නැතුව හරි exposure එක ගන්න මේ lens දෙකේ wide angle එකෙන් photos දෙකක් ගත්තොත් kit lens එකේ ටිකක් close වෙච්ච aperture එකක් තියෙන හින්දා අපිට ISO level එක වැඩි කරන්න වෙනවා 640කට Sigma lens එකේ තියෙන ISO level එකත් එක්ක බලද්දි. ඉතින් මේක අපි 100%ක් zoom in කරලා බැලුවොත් photo එක මැද්දේ ඔයාලට clearly බලන්න පුළුවන් Sigma photo එකේ noise level එක ටිකක් අඩුයි කියලා kit lens එකේ photo එකට වඩා. ඒ කොහොම වුණත් sharpness එක අතින් නම් kit lens එක ටිකක් ඉදිරියෙන් ඉන්නවා කියලා මේ photos දෙක බලපුවම පේනවා. ඊට පස්සේ අපි Sigma lens එකේ aperture එක kit lens එකේ aperture එකට සමාන කරොත් දැන් sharpness level එක ගොඩක් දුරට එක සමාන level එකක තියෙනවා මේ photos දෙකේ. නමුත් kit lens එකේ තාමත් චුට්ටක් විතර sharpness level එක වැඩි කියලා මට හිතෙනවා Sigma lens එකට වඩා. ඊට පස්සේ wide angle වලදී අපි photo එකේ කොන් වල එහෙමත් නැත්නම් අයිනේ sharpness බැලුවොත් මෙතන clearly බලන්න පුළුවන් kit lens එකේ photo එකේ noise level එක වැඩි කියලා Sigma photo එකට වඩා. ඒ කොහොම වුණත් නැවතත් sharpness එක අතින් නම් kit lens එකේ photo එක ඉදිරියෙන් ඉන්නවා මේ Sigma lens එකත් එක්ක බලද්දි. ඊට පස්සේ මෙතනදිත් අපි aperture එක සමාන කරොත් kit lens එකේ සහ Sigma lens එකේ Sigma sharpness එක ගොඩක් improve වුණාට තාම overall sharpness එක වැඩි කියලා නම් මට හිතෙන්නේ kit lens එකේ. ඒ කොහොම වුණත්
කිට් ලෙන්ස් එකේ වැඩිපුර විග්නෑටිං තියෙනවා කියලා පේනවා. මොකද ෆොටෝ එකේ අයින් ගොඩක් අඳුරු වෙලා තියෙනවා ෆොටෝ එකේ මැද්දට වඩා. ඉතින් ඒ අතින් සිග්මා ෆොටෝ එක බ්‍රයිට් සහ ක්ලීන් ලුක් එකක් තියෙනවා කිට් ලෙන්ස් ෆොටෝ එකට වඩා. ඊට පස්සේ අපි මේ ලෙන්ස් දෙකම 35mm වලට zoom කළා. මෙතනදී කිට් ලෙන්ස් එකේ ඇපර්චර් එක තවත් ක්ලෝස් වෙනවා f4.5 වලට. ඉතින් මේ ෆොටෝස් දෙක බලද්දී සිග්මා ෆොටෝ එක ගොඩක් ක්ලීන්, ISO level එක ස්ටොප් එකකට වඩා අඩු හින්දා කිට් ලෙන්ස් එකත් එක්ක බලද්දී. නමුත් මෙතනදී කිට් ලෙන්ස් ෆොටෝ එකේ sharpness level එක ටිකක් වැඩි කියලා තමයි මට පේන්නේ. ඒ කොහොම වුණත් අපි මේ ලෙන්ස් දෙකේ ඇපර්චර් එක වෙනස් කරොත් එහෙම f4.5 එකට සමාන කරොත් එහෙම මේ විදිහට සිග්මා ෆොටෝ එකේ sharpness එක ගොඩක් දුරට improve වෙනවා. ඒ කොහොම වුණත් තාම පොඩි edge එකක් sharpness අතින් කිට් ලෙන්ස් එකට තියෙනවා කියලා මට කියන්න පුළුවන්. ඊට පස්සේ 35mm වල ෆොටෝ අයිනේ එහෙමත් නැත්නම් කොන් වල sharpness බැලුවොත් සිග්මා එක f2.8 වලදී ගොඩක් soft look එකක් තියෙනවා කිට් ලෙන්ස් ෆොටෝ එකට වඩා. නමුත් අපි සිග්මා එකේ ඇපර්චර් එක f4.5 වලට ක්ලෝස් කරොත් එහෙම දැන් sharpness level එක කිට් ලෙන්ස් එකට වඩා හොඳට තියෙනවා සිග්මා ෆොටෝ එකේ කොන් වල. ඊට අමතරව කිට් ලෙන්ස් එකේ විග්නෑටිං හින්දා ෆොටෝ වල අයින් ගොඩක් අඳුරු වෙලා තියෙනවා අපි ඉස්සෙල්ලා කියපු විදිහටම. ඒ කොහොමුණත් තව දෙයක් මතක තියාගන්න, මේ විග්නෑටිං කියන දේ බොහොම පහසුවෙන් ඕගොල්ලන්ට එඩිටිං software එකකින් අයින් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඒකත් ටිකක් මතක තියාගන්න ඔයගොල්ලෝ මේක බලද්දි. right. ඊට පස්සේ අපි මේ lens දෙක tele end එක වෙන 55mm සහ 50mm වලට zoom කළා. ඉතින් මෙතනදී kit lens එක f5.6 වලට close වෙන හින්දා අපිට ISO level එක 1600 වෙනකන් වැඩි කරන්න වෙනවා මේ same exposure එක ගන්න. ඉතින් ඒකින්ද sigma photo එක ගොඩක් clean kit lens එකේ high noise photo එකට වඩා. ඊට අමතරව මේකේ sharpness level එක තාම ටිකක් වැඩි වුණත් noise level එක හින්දා photo එකේ clarity එක සහ details ගොඩක් දුරට අඩු වෙලා තියෙනවා මේ kit lens එකේ. ඊට පස්සේ අපි sigma lens එකත් f5.6 aperture එකකට close කරොත් එහෙම ඔයාලට sharpness එකේ ලොකු improvement එකක් බලා ගන්න පුළුවන් sigma lens එකේ. ඉතින් මේ වෙලාවේදී sigma එකේ sharpness level එක වැඩි kit lens එකේ sharpness level එකට වඩා. ඊට පස්සේ අපි මේ photos වල අයින් බැලුවොත් එහෙම Sigma එක 2.8 වලදී ගොඩක් soft කියලා පේනවා kit lens එකට වඩා. නමුත් අපි මේක නැවතත් f5.6 වලට close කරොත් දැන් මේ දෙකේ sharpness level එක ගොඩක් දුරට එක සමාන විදිහට තමයි මට පේන්නේ. ඒ කොහොම වුණත් තව ලොකු වෙනසක් මේ lens දෙකේ තියෙන්නේ මේ lens දෙකෙන් create කරන depth එක. එහෙමත් නැත්නම් background bokeh එක. right. ඉතින් මේ background depth එක බලන්න මම මෙතන පොඩි test එකක් arrange කරා. අපි පොඩි subject එකක් දීලා තියෙනවා. ඉතින් අපි මේ subject එක මේ kit lens එකෙන් සහ sigma lens එකේ tele end එකේ widest aperture එකෙන් photos අරගෙන බලමු. මේ subject එක පිටිපස්සේ තියෙන background එකේ වෙනස ඔයගලන්ට කොහොමද පේන්නේ කියලා. right. අපි දැන් එක් කරලා බලමු. ඉතින් මේ ෆොටෝස් දෙක බලද්දී ඔයාලට හොඳට පේනවා ඇති Sigma lens එකේ background bokeh එක වැඩි කියලා kit lens එකට වඩා. ඉතින් මේක හොඳටම පේනවා kit lens ෆොටෝ එකේ පිටිපස්සේ building එක බැලුවොත් මේ building එකේ තියෙන තට්ටු සහ දොරවල් ඔයගලන්ට ලාවට පෙවුනට Sigma ෆොටෝ එකේ මේ කිසිම දෙයක් පේන්නේ නැහැ. ඔක්කොම background එක බටර් වගේ දිය වෙලා තියෙනවා Sigma ෆොටෝ එකේ. ඊට පස්සේ මේ Sigma lens එකේ ඔයාලට physical switches දෙකක් බලා ගන්න පුළුවන්. එකක් මේ lens එකට තියෙන stabilization එක on off කරන්න සහ අනිත් එක මේ lens එකේ auto focus එක on off කරන්න තියෙන මේ physical switches දෙක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ lens එකේ lens mount එක බැලුවත් ගොඩක් වෙලාවට kit lens වල බලා ගන්න බැරි විදිහේ metal lens mount එකක් තමයි මේ Sigma lens එකට තියෙන්නේ. ඉතින් ඒකත් හොඳ දෙයක්. ඒ කොහොම වුණත් මේ lens එක ඇවිල්ලා weather seal lens එකක් නම් නෙමෙයි. ඉතින් ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. ඊට අමතරව මේ lens දෙකේ build quality එක ගැන ගත්තොත් එහෙම අතරම මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ Sigma lens එක මම සෑහෙන කල් පාවිච්චි කරලා තියෙන lens එකක්. ඉතින් දැනටත් පාවිච්චි කරනවා. ඉතින් build quality එක සහ durability එක ගැන අහන්න දෙයක් නැහැ. උදාහරණය මේ. මොකද පට්ට ගහලා තියෙන lens එකක් කෙටියෙන්ම කිව්වොත්. ඉතින් ඒක හින්දා මේ lens එකේ durability එක ගැන නම් මට එච්චර ප්‍රශ්නයක් නැහැ. ඒ කොහොම වුණත් මේ lens එක ටිකක් පරණ lens එකක්. කොච්චර පරණද කිව්වොත් මේ lens එක රිලීස් කරලා තියෙන්නේ 2010 පෙබරවාරි මාසේ. ඒ කියන්නේ අවුරුදු 11ක් විතර පරණ lens එකක් තමයි මේ Sigma lens එක. නමුත් මේක තාම ඔයාලට මාකට් එකේ brand new හොයාගන්න පුළුවන්. ඒ කොහොම වුණත් මේ lens එකේ වයස මේකේ auto focus system එක බලද්දි නම් පේනවා. manually ඔයාට මේ තියෙන focus ring එක කරකවන්න පුළුවන් වුණාට
ඔටෝ ෆෝකස් මෝඩ් එක දැම්මට පස්සේ මේ ෆෝකස් වීල් එක ලොක් වෙනවා. ඉතින් මේක කරකවන්න යන්න එපා ඔටෝ ෆෝකස් මෝඩ් එකේ තියෙනකොට. මොකද මේ ලෙන්ස් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඔටෝ ෆෝකස් සිස්ටම් එක කැඩෙන්න පුළුවන් මේක කරකවන්න ගියොත්. ඉතින් ඒකින්ද මේක ෆුල් ටයිම් ඔටෝ ෆෝකස් ලෙන්ස් එකක් නම් නෙමෙයි. නමුත් මේකේ ඔටෝ ෆෝකස් ස්පීඩ් එකේ නම් එච්චරම අවුලක් නැහැ. ඔයාලට මේ පේන විදිහට. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කිට් ලෙන්ස් එකක් ගන්නකොට ගොඩක් කලාතුරකින් තමයි ඔයගොල්ලන්ගේ කිට් ලෙන්ස් එකට ලෙන්ස් හුඩ් එකක් හම්බෙන්නේ. නමුත් මේ ලෙන්ස් එක ඔයගොල්ලෝ මිලදී ගන්නකොට මෙන්න මේ වගේ ලෙන්ස් හුඩ් එකක් හම්බ වෙනවා. හැබැයි මේ ලෙන්ස් එක මම ගොඩක් පාවිච්චි කරලා තියෙන ලෙන්ස් එකක්. ඉතින් දැන් මේ ලෙන්ස් හුඩ් එක ඇත්තටම කිව්වොත් ගෙවිලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති නිකම්ම මේක වැටෙනවා. ඉතින් මම දැන් මේ ලෙන්ස් හුඩ් එක පාවිච්චි කරන්නේ නැහැ. නමුත් ඔගොල්ලෝ මේ ලෙන්ස් එක ගන්නකොට ඔයගලන්ට ලෙන්ස් හුඩ් එකක් හම්බ වෙනවා. ඒ වගේම මේකේ ඉමේජ් ස්ටැබිලයිසේෂන් ගැන කතා කරද්දී දැන් මේ පේන වීඩියෝ එක ඔයගලන්ට පේන්නේ මේ ලෙන්ස් දෙකේ ඉමේජ් ස්ටැබිලයිසේෂන් එක ඕෆ් කරලා. ඉතින් අපි මේ දෙකේ ඉමේජ් ස්ටැබිලයිසේෂන් එක මේ විදිහට ඔන් කරොත් එහෙම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලන්ගේ වීඩියෝස් හෝ ෆොටෝස් කොයි ආකාරයෙන් ස්ටැබිලයිස් වෙනවද කියලා මේ ලෙන්ස් දෙකේ. ඊට පස්සේ මේ ලෙන්ස් දෙකේ ලෙන්ස් ෆ්ලෑ එක බැලුවොත් එහෙම කිට් ලෙන්ස් එකේ ෆ්ලෑ එක ටිකක් අඩුයි සිග්මා ලෙන්ස් එකට වඩා. අනිවාර්යයෙන්ම කිට් ලෙන්ස් එක අලුත් ලෙන්ස් එකක්. ඉතින් ඒකින්ද ඒකට තියෙන ලෙන්ස් කෝටින්ග්ස් අලුත් සිග්මා ලෙන්ස් එකට වඩා. ඊට අමතරව අපි මේ ලෙන්ස් එකේ ෆ්‍රන්ට් එලිමන්ට් එක බැලුවොත් සාමාන්‍යයෙන් ප්‍රොෆෙෂනල් ලෙන්සස් වල වගේ ටිකක් ලොකු 77mm ෆිල්ටර් ත්‍රෙඩ් එකක් ඔයගලන්ට මේ සිග්මා ලෙන්ස් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට අපිට මේ ලෙන්ස් එකේ ෆීචර්ස් සහ ෆිසිකල් අවුට්ලුක් එක ගැන සඳහන් කරන්න පුළුවන් මේ සිග්මා ලෙන්ස් එකේ. රයිට්. ඉතින් මේ ලෙන්ස් දෙකේ වෙනස බලන්න අනිවාර්යයෙන්ම අපිට ප්‍රැක්ටිකලි ෂූට් එකක් කරලා බලන්න වෙනවා. ඉතින් ඒකින්ද මම මේ ලෙන්සස් දෙක Nikon ලගේ D7200 කියන aps-c DSLR දෙකකට දැම්මා. ඒකල මං හිතුවා පොඩි පෝර්ට්‍රේට් ෂූට් එකක් කරන්න. ඉතින් ගිය පාර වගේ අපි නැවතත් සේයට කතා කරා අපේ පෝර්ට්‍රේට් ෂූට් එකට උදව් කරන්න කියලා. ඉතින් thank you සේ ආයෙත් අපේ ආරාධනාව පිළිගෙන ආවට. ඉතින් අපි බලමු මේ ලෙන්සස් දෙකෙන් සේයාගේ ෆොටෝ ෂූට් එකක් කරොත් ප්‍රැක්ටිකලි කොහොමද මේ දෙකේ වෙනස පේන්නේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ලෙන්ස් දෙකෙන් ගන්න ෆොටෝස් වල වෙනස අපිට පේන්නේ. ඒ කොහොම වුණත් මේ ලෙන්ස් දෙකේම හොඳ දේවල් සහ එච්චර හොඳ නැති දේවල් තියෙනවා. උදාහරණයක් වශයෙන් ඔයා ලෑන්ඩ්ස්කේප් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි වගේ කරන කෙනෙක් නම් මම හිතන්නේ තාමත් මේ කැමරාවත් එක්ක හම්බෙන කිට් ලෙන්ස් එක ගොඩක් වැදගත් වේ, ගොඩක් ප්‍රයෝජනවත් වේ. ඉතින් අපි මේ රිවිව් එකේ දැක්කා වගේ මේ Nikon kit lens එකේ wide angle වල sharpness එක ගොඩක් හොඳ level එකක තියෙනවා sigma එකත් එක්ක compare කරපුවහම. ඊට අමතරව ඕගොල්ලෝ landscape photography වගේ කරනවා නම් කොහොමත් ඕගොල්ලෝගේ aperture එක ඕගොල්ලෝ stop down කරලා photo ගන්න හින්දා මේකේ මේ තියෙන low aperture එකෙන් එච්චර ප්‍රශ්නයක් වෙන එකක් නෑ. ඒ කොහොම වුණත් ඕගොල්ලෝ ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මේ lens එක tele end එකේ නම්. උදාහරණයක් වශයෙන් portrait වගේ වැඩ කරනවා නම් ඊට අමතරව night photography events වගේ වැඩ කරනවා නම් ඒ කියන්නේ වැඩි ආලෝකය නැති තැන්වල ඕගොල්ලෝ photography කරනවා නම් මම හිතන්නේ මේ sigma lens එක ගොඩක් වැදගත් වෙයි. මේකේ තියෙන constant f2.8 aperture එක සහ අපි දැක්කා වගේ tele end එකේ තියෙන හොඳ sharpness level එකේ හින්දා. ඉතින් ඕගලන්ට මේ sigma lens එක Canon සහ Nikon කියන ඕනෙක් mount එකකට ගන්න පුළුවන්. හැබැයි එකම case එක තියෙන්නේ මේ දවස්වල ගිනි ගණන් ගිහිල්ලා තියෙන්නේ මේ lens වල ගණන්. ඉතින් මම හිතන්නේ දැන් ඕගලන්ට මාකට් එකේ මේ lens එක රුපියල් 65000ත් 85000ත් අතර වගේ මුදලකට මිලදී ගන්න පුළුවන් ඕගොල්ලෝ ගන්න shop එක අනුව. ඒ කොහොම වුණත් මම මාර කැමති මම මාර ආස මයිසල කිව්වා වගේ මගේ කැමරා බෑග් එකේ හැමතිස්සෙම තියෙන මම පාවිච්චි කරන lens එකක් තමයි මේ Sigma lens එක. මොකද මේක ගොඩක් versatile lens එකක් ඕගලන්ගේ kit lens එකත් එක්ක බලද්දී.
ඒ කොහොම වුණත් මේ ලෙන්ස් එක නෙමේ දැනට සිග්මලා ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන අලුත්ම ලෙන්ස් එක. මම කිව්වා වගේ මේක පරණ ලෙන්ස් එකක්. ඉතින් මේකට රිප්ලේස්මන්ට් එකක් හරියට නැති වුණත් සිග්මලා ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා ඒගොල්ලන්ගේ අලුත් ලෙන්ස් එක 18-35mm f1.8 ඇපර්චර් එකක් එක්ක තියෙන DC art ලෙන්ස් එකක්. ඉතින් මේක තමයි දැනට මම දන්න විදිහට fastestම zoom ලෙන්ස් එක තියෙන්නේ මාකට් එකේ aps-c කැමරා වලට. ඒ කොහොම වුණත් මේක ටිකක් ගණන් ලෙන්ස් එකක්. ඒක රුපියල් 1,40,000ක් වගේ වෙනවා ඕගොල්ලෝ මාකට් එකේ අලුතෙන් මිලදී ගන්නවා නම්. ඉතින් ඕගලන්ට ඒ ලෙන්ස් එක ගන්න පුළුවන් නම් හොඳයි. ඒක ගන්න බැරි නම් මං හිතන්නේ තාමත් මේ Sigma 17-50 f2.8 ලෙන්ස් එක ගොඩක් හොඳ ඔප්ෂන් එකක් ඕගලන්ගේ එදිනෙදා ෆොටෝග්‍රැෆි වැඩවලට. ඉතින් මං හිතනවා ඕගලන්ට මේ වීඩියෝ එක බලලා යම්කිසි අයිඩියා එකක් එන්න ඇති කියලා කිට් ලෙන්ස් එක සහ මේ වගේ third party constant aperture එකක් එක්ක තියෙන ලෙන්ස් එකක් ගත්තොත් ඒකේ වෙනස පේන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක enjoy කරා නම් මේකෙන් යමක් ඉගෙන ගත්තා නම් අමතක කරන්න එපා. පොඩි වෙලාවක් අරගෙන මම හැමදාම කියනවා වගේ අපේ channel එක subscribe කරන්න. ඊට අමතරව ඔයගලන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් Facebook සහ Instagram කියන අපේ ගිණුම් හරහාත්. මොකද ඒකෙනුත් අපි එක දේවල් මුදා හරිනවා අපි shoot එකක් වගේ කරන වෙලාවට. ඉතින් මේ වීඩියෝ එකත් සමග මම අදට ඔයගලන්ගෙන් සමු ගන්නවා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමුවනතුරු හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මම රජිත් R2 ස්ටුඩියෝ එකෙන් හැමෝටම bye bye.